අයිබන අපේ YouTube යාළුවෝ ඔයාලා හැමෝටම සිතුම් ටෙක් YouTube channel එකට තමයි ඔයාලා අද සුපුරුදු දිනක තුලා ඉන්නේ. ඉතින් අරෝනේ මේ දවස්වල ගොඩක් අය Facebook, Instagram, WhatsApp, Viber මේ ගොඩක් social media applications, chat කරන applications මේ ගොඩක් දේවල් පාවිච්චි කරනවා. ඉතින් මේ දේවල් access කරද්දී ඉතින් ඔයාගේ යාළුවෝ ඉන්න මේ හැමෝමත් එක්ක ඔයා access කරද්දී සමහරක් අය ඔයාලට joke එකකට වගේ සමහරක් photos එවලා ඇති මේක message වලින් යවන්න. එහෙම නැත්නම් මේක Facebook එකට දාන්න. මේ විදිහට එක එක විදිහට සමහරක් විට ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්. ඔයාලට මේ විදිහට ෆොටෝස් එවලා ඇති. ඇත්තටම සමහරක් විට ඔයා මේක කරොත් ඔයා මේ වීඩියෝ එක බලන්න කලින් ඒ දේ කරා නම් ඒ ෆොටෝස් ඔයා ඒ යාළුවා කිව්ව විදිහට ෂෙයා කරා නම් සමහරක් විට ඔයාලට දවස් 3ක් යනකම් Facebook ඔයාලට ඇක්සස් කරන්න අවස්ථාව ලැබෙන්නේ නැතුව ඇති. ඇත්තට මොකද්ද මේක සහ මොකද්ද මෙහෙම වෙන්න හේතුව? කොහොමද මේකෙන් බේරෙන්නේ කියන තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඇත්තටම යාළුවනේ මේ Facebook කියලා කියන්නේ මේ Instagram මේ හැම social media වලම තියෙනවා rules and regulations. මේකේ නීති පද්ධතියක් තියෙනවා. ඉතින් මේකෙදි මේ නීති කැඩුවොත් ඔයාට අනිවාර්යෙන් එක්කෝ ඒ account එක ඔයාගෙන් delete වෙලා යනවා. එහෙම නැත්නම් ඔයාට ඒක తాවකාලිකව access කරන්න බැරි තත්ත්වයකටපත් වෙනවා. ඉතින් මේක වෙන්නේ ඇයි කියලා බැලුවොත් ඇත්තටම මේ child abuse සහ ඔයාගේ sexual content කියන මෙන්න මේ categories දෙකෙන් මේක ලොකුවටම බලපානවා. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයා mobile phone එකේ තව කෙනෙක් ඔයා ෆොටෝ එකක් ඔයා ඒක එක නීති රීති වෙනස් වෙනවා එක එක social media platform එකත් එක්ක. දැන් ඔයා YouTube එකට වගේ දැම්මොත් YouTube Facebook එකේ දාන හැම වීඩියෝ එකම YouTube එකට දාන්න බෑ. මොකද ඒකේ content copyright වලට අහු වුණොත් ඊට පස්සේ ඔයාට ඒ videos එක ඔයාගේ channel එක සමහරකට නැතිලා යන්න පුළුවන්. සමහරකට ඔයා මේ videos එහෙම නැත්නම් මේ photos කියන දේවල් අනිත් social media platform එකත් එක්ක ඔයා share කරොත් සමහරකට ඔයාගේ account එක తాවකාලිකව ඔයාට access කරන්න බැරි වෙන තත්ත්වයට පත් වෙනවා. මේකට හේතුව මෙයාලගේ මේ නීති රීති. මේ එකින් එකට social media platform එක වෙනස්. ඒ කියන්නේ දැන් ඔයා WhatsApp වලින් share කරපු photo එකක්, video එකක් ඔයා Facebook එකේ share කරන්න ගියොත් සමහරකට ඔයාව block වෙනවා. එහෙම නැත්නම් ඔයා Facebook වල share කරපු එක WhatsApp වල share කරන්න ගියොත් ඔයා සමහරකට එතනත් block වෙන්න පුළුවන්. මේක එක එක නීති රීති තියෙන නිසා තමයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. ඒ වගේම කොහොමද මේකෙන් බේරලා ඉන්නේ කියලා බැලුවොත් ඔයාට පුළුවන් ඔයා කොයි විදිහක වීඩියෝ එකක් හෝ ෆොටෝ එකක් ඔයාට තව කවුරු හරි ෂෙයා කරන්න කිව්වොත් Facebook වල Instagram වල හෝ මොකක් හරි social media platform එක ඔයා මුලින්ම මේකේ බලන්න ඕන සාධක දෙකක් තියෙනවා. ඒකේ බලන්න ඕන child abuse කියන එක. එහෙම නැත්නම් ළමා හිංසනය කියන දේ ඔයා අනිවාර්යෙන් බලන්න ඕනේ. මෙතනදී ළමයෙක්ට හිංසාවක් වෙනවද? එහෙම නැත්නම් ඒ ෆොටෝ එකෙන් යම්කිසි ඒ ළමා මානසිකත්වයේ තියෙන එක ප්‍රශ්නයක් ඇති වෙනවද? මෙන්න මේ දේ ඔයා අනිවාර්යයෙන් බලන්න ඕනේ. ඒ ෆොටෝ එක ඇත්තටම නිකන් ඔයාට හිතන නිකන් වෙනස් දෙයක් නිකන් ළමයෙක්ට හානියක් වෙන වගේ දෙයක් කියලා තියෙනවා නම් කිසිම විදිහකටවත් ඔයා මේක ෂෙයා කරන්න හදන්න යන්න එපා. මොකද child abuse කියන එක මේ ලෝකේ ගොඩක්ම රටවල අපේ ලංකාවට වඩා ලොකුවට තියෙන තියෙන නිසා මේ නීති ගොඩක්ම තදයි. ඒ නිසා ඔයාගේ channel එක එහෙම නැත්නම් ඔයාගේ Facebook account එක වුණත් අයින් වෙලා යන්න පුළුවන්. ඒක YouTube වල නම් ගොඩක්ම වැඩි. මේ නීති ගොඩක්ම තදයි. නමුත් Facebook වල එච්චර නෑ. නමුත් එයාලා తాවකාලිකව හරි ඔයාට access කරන්න බැරි තත්ත්වයක් උදා කරනවා. ඒ වගේම මේකේ ඔයා කොහොමද මේක අඳුරගන්නේ කියලා බැලුවොත් තව විදිහක sexual content කියන category එක ගත්තොත් මේකෙදි ඔයා මොකක් හරි දෙයක් යාළුවෙක් share කරන්න කිව්වොත් කොයිම වෙලාවකවත් ඔයා share කරන්න හදන්න එපා. මොකද එයාලා එකෙන් කරන්නේ ඒකට යාළුවෙක් ඔයාට joke එකකට ඔයාට Facebook access කරන්න බැරි වෙන තත්ත්වෙට ඔයාට නිකන් කියයි. නමුත් මේකෙදි ඔයාගේ මේක track වෙනවා. ඔයාව track වෙනවා. ඊට පස්සේ track වුණාන් පස්සේ ඔයා තව පාරක් දෙපාරක් කරද්දි ඔයා Facebook එකෙන්ම delete වෙලා යන්න පුළුවන් ඔයාගේ account එකම. ඒ වගේම මීට අමතරව සමහරක් අය කියනවා මේ කමෙන්ට්ස් බ්ලොක් කලා කියලා. ඇත්තට මේ දේත් වෙන්නේ මේ හේතුව නිසා විතරක්ම නෙමෙයි. මොකද හේතුව මේ කමෙන්ට්ස් බ්ලොක් කියන එක අපි දන්නවා සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්න පුළුවන් හැම දෙයකම සීමාවක් තියෙනවා. අපි යම්කිසි දෙයක් පාවිච්චි කරාම මේකේ සීමාවක් තියෙනවා. මේ ඕනම දෙයක සීමාවට එහා පාවිච්චි කරොත් අන්න එතනදී ගැටලුවක් ඇති වෙනවා. උදාහරණයක් විදිහට ඔයා දන්නවද Facebook වල මගේ YouTube channel එකේදී මම මේකේ group එකක් හදුවා. Facebook group එකක්. මේ group එකේ මම add කරන්න extension එකක් භාවිත කරා. මේ extension එක මගේ browser එකට install කරලා ඒ extension එකේ එක click එකකින් පුළුවන් මගේ Facebook එකේ ඉන්න යාළුවෝ හැමෝම ඒ group එකට add කරගන්න. එක ක්ලික් එකකින් මේක කරන්න පුළුවන්. ඉතින් මම මෙහෙම කරාම මගෙන් ඊට පස්සේ අහනවා Facebook එක රීකැප්චර් එකක් වඩනවා කැප්චර් කරනවා හියුමන් කෙනෙක්ද රොබට් කෙනෙක්ද කියලා. මෙන්න මේ ප්‍රශ්නේ ඇති වෙනවා. මේකට හේතුව මේ නීති දැන් අවුරුදු කිහිපයකට කලින් මම කරපු දා. ඉතින් ඇත්තට මේකත් වැරදි දෙයක්. මොකද මේ නීති රීති තද නිසා එන්නේ අවුරුද්දකින් අවුරුද්දට මේ නීති ඇත්තටම වැඩි වෙනවා. අඩු වෙන්නේ නැහැ. නීති වැඩි වෙන එක තමයි වෙන්නේ. ඉතින් ඒක නිසා මේ පුද්ගලයෙක් සාමාන්‍යයෙන් මිනිස්සෙට කරන්න පුළුවන් ක්‍රියා කියන දේවල් මේවා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලින් මේවා කැප්චර් වෙලා තියෙනවා. ඒක නිසා අපි ඒ සීමාවට වඩා කරන්න ගියොත් ඇත්තට මේ බ්ලොක් වෙන දේවල් වෙනවා. උදාහරණයක් විදිහට මේ කමෙන්ට්ස් වා එක දිගට ස්ටිකර් කමෙන්ට් එහෙම නැත්නම් මොකක් හරි කමෙන්ට් එක දිගට 100ක් 1000ක් විතර එකවර ඔයා එක ෆොටෝ එකකට එහෙම නැත්නම් එක වීඩියෝ එකකට දැම්මොත් මේක කැප්චර් වෙනවා. ඔයා රොබට් කෙනෙක් එහෙම නැත්නම්
ඔයා සාමාන්‍ය මිනිස්සෙක් නෙමෙයි කියන එක. ඉතින් ඊට පස්සේ ඔයාගෙන් කැප්චර් කරනවා ඔයා මිනිස්සෙක්ද නැද්ද කියලා. ඔයාට මේක බලා ගන්න අවස්ථාවක් තියෙයි. එහෙම නැතුනොත් ඔයා සමහරවිට ටෙම්පරරි තාවකාලිකව ඔයාගේ කමෙන්ට්ස් බ්ලොක් කරනවා. එහෙම නැත්නම් ඔයාගේ තවත් මේක කමෙන්ට්ස් වලට විතරක් නෙමෙයි ෆොටෝ ෂෙයා කරත් ඕක සීමාවක් තියෙනවා. මේ සීමාවට එහා ඔයා ගියොත් ඒක ලොකු ගැටලුවක් එනවා. ඉතින් යාළුවනේ ඔයා මේ වෙද්දි මේ දේ කරලා තියෙනවා නම් ඔයාට සමහරවිට දවස් 3ක් විතර ඉන්නදී Facebook එකේ ඔයා කියපු නැති අර rules regulations වලට එහා ගිහිල්ලා ඒ වැරදි දෙයක් ඔයා ෂෙයා කරලා තිබ්බොත් ඉතින් ඊට පස්සේ ඔයාට ඒක ඇක්සස් කරන්න අවස්ථාවක් තියෙනවා. නමුත් ඒ දේ කරගන්න එපා. ඔයා මොකක් හරි දෙයක් ෆොටෝ එකක් හෝ වීඩියෝ එකක් මොකක් හරි ෂෙයා කරද්දී මේක බලන්න හරියටම මේක හොඳ දෙයක්ද නරක දෙයක්ද කියලා මේ දේ මත තමයි රඳාපවතින ඔයාගේ account එකේ තියෙන ඒක ඉස්සරහට පවත්වා ගන්න පුළුවන් ඉතින් එහෙම නැත්නම් delete වෙයිද කියලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලට ගොඩක්ම වැදගත් වෙන දෙයක් දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් පළවෙනි අතුමාට subscribe button එක මේක click කරලා like කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් පල්ලෙන් comment කරන්න. අපි තවත් විදිහට හැමෝටම ජය වේවා.